අපි ඔන්න පොඩ්ඩක් හවස් යාමේ ආවා පොඩ්ඩක් රවුමක් දාන්න කියලා. පට්ට ලස්සනයි විව් එක. ඔය මං කැමරාව මාරු කරලා පෙන්නන්න. කඳු ටිකත් එක්ක කොහොමද? මාර ලස්සනයි. කොල්ල ටික ඔක්කොම හවසට බහිනවලු මෙහෙ. මෙතන දාතල්ලා දාලා මේ පිදුරු කන්දක් එහෙම ගහලා තියෙනවා. මේ මෙතන මේ ඔක්කොම මේ කුඹුරු. සේරම කුඹුරු වවන කාලේට මාර ලස්සනයිලු කොළ පාටට. එහා පැත්තෙන් ඉර බැහැගෙන යනවා. එන්නම් බැහැලා පොඩ්ඩක් පේන්නෙත් නෑ. වලාකුළු ටික කොහොම ලස්සනයි. මේ හැබැයි මාර ලස්සනයි රට හොඳේ. එහා පැත්තෙන් මේ ඩොමෙස්ටික් එයාපෝට් එක තියෙන්නේ මේ. මේ රට ඇතුලේ තියෙන මේ එයාපෝට් එකක්, ඉන්ටර්නැෂනල් නෙමෙයි. කන් වලින් දුම් දාන්න සීතලයි ඈ. මම මේ දාන්න නැති වුණාට කැප් එක. මෙහෙ උන් පවා කැප් දාගෙන ඉන්නේ ඒ තරමට සීතලයි. ඔය කොහොම අහසේ ලස්සන අර බලන්න ඔය view එක. මරු ඈ. ලස්සන.